මගේ බල්ලා නැත්තම් මගේ චූටි ගෙනල්ලා මට පෙන්නන්න ඕන මේ මාධ්‍යයට ඇයි දන්නවද එයා නැත්තම් අපි ඉවරයි. දොරට ගහලා ගහලා කෑ ගැහුවේ. එදා කුස්සියේ දොරට ගහනවා මම හිතුවේ ඇතුළට ගන්න කියලා. මං ඊට පස්සේ කිව්වා මේකකින් අද හරියන්නේ නෑ වැත්තක් එනවා අපි ගේ ඇතුළට තියාගමු කියලා ගන්න තමයි ලෑස්ති වුනේ. ගන්න ඇවිල්ලා මෙයා බුරාගෙන යනවා මං හිතුවේ හොරෙක් ඇවිල්ලා කියලා. ඌ තමයි මගේ අපේ මේ හරියම ගැලවුම් කාරයා. මේ ඔබ දකින්නේ බදුල්ල දිස්ත්‍රික්කයේ ඌව පරණගම මස්පන්න නගරය. පසුගිය 27 වෙනිදා සිදු වූ නාය යාමෙන් මේ නගරය පස් වලින් වැසී ගියා. මේ නිවසේ ඇති කළ චූටි නැමැති සුරතලා නිසා ටෙන්නකෝන් ඇතුළු පවුලේ සාමාජිකයින්ට පමණක් නොවේ තවත් පිරිසකට දිවි බේරා ගැනීමට හැකි වී තිබෙනවා. කෑ ගහලා ඉවරලා කිව්වා මේ ගෙදර ඉන්න ඔක්කොටම එළියට එන්න නාය එනවා කියලා මං කෑ ගැහුවා. ඒ කෑ ගැහුවට පස්සේ මෙතන 11 දෙනෙක් හිටියා. ඒ 11 දෙනා මගේ ගෙදර මමයි නෝනයි අර ගෙදර ඉන්න අපේ දරුවෝ ටිකක් මං ගෙදර ළඟ ආවා වැඩි ආරක්ෂාවට මෙතෙන්ට. දරුවෝයි මෙතන ඉඳලා මගේ නැන්දම අරන් ගියා අතෙන්ට ඇදගෙන අපි. එදා රෑ ඔය බල්ලා කතා කරේ නැත්තම් එළියට එන්නේ නෑනේ අපි කාලා බුදිය ගන්න ඕනේ. ජීවිත බේරා ගැනීමට හැකි වුණත් විශාල දේපළ හානියක් මේ නගරයට සිදු වී තිබෙනවා. තැපැල් කාර්යාලය සහ වෙළඳසැල් 13ක්, නිවාස දෙකක්, බස් රථ 4කට සහ මස්පන්න නගරයේ බස් නැවතුම් පොළට මේ නාය යාමෙන් දැඩි ලෙස හානි සිදු වී තිබෙනවා. අපි බොහොම අමාරුවෙන් මේ සුළුවෙන් ගොඩනගාගෙන ආපු දියුණු කරගත්ත ටවුම අපට අද නැති වුණා. ඒකයි අපිට දුක මහත්තයා. බස් පන්න කිව්වම ලංකාව පුරාම යන්න බස් තියෙනවා මෙතන ඉඳන්. ඒ එක බස් එකක්වත් දැන් අද මහත්තයා දුවනවද නෑනේ. තෙන්නකෝන් පවසන්නේ චූටි කෙරෙහි තිබූ ආදරය දැන් තවත් වැඩි වී ඇති බවයි. මේ චුට්ටි නැත්තම් සමහරවිට අපේ ගෙදර තියෙනවා කියලා අපිට විශ්වාසයක් කරන්න බෑ. එයා අපට සංඥාව දුන්නා. අපි ජීවිත බේරගත්තා. ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. මෙයා තමයි වැදගත් මගේ ජීවිත කාලෙ තිබ්බ දරුවෙක් වගේ. මේ ඉන්න අපේ නෑ මහත්තයා මෙයා. මම මේකට හරියට ආදරේ මහත්තයා මගේ දරුවන්ට වැඩි..